Hi guys, දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි ප්‍රොජෙක්ට් එකේ ඉස්සරෝම කරන්න යන්න කලින් Laravel install කරන්න කියලා. ඉතින් අපිට ඕන ගයිඩ් එක ගන්න ඔයාලට ලේසිම ක්‍රමය තමයි Laravel ලගේ මේන් සයිට් එකට යන්න. ගිහිල්ලා laravel.com තමයි කට්ටියගේ ඩොමේන් එක තියෙන්නේ. ගිහිල්ලා මේ ඩොකියුමන්ටේෂන් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලා යයි එකට එකේ ඩොකියුමන්ටේෂන් එකේ පේජ් එකට. එතකොට ඔයාලට දැනගන්න පුළුවන් මේ තියෙන්නේ මම ඔයාලට කලින් කිව්වා වගේ මේකේ දැනට ගොඩක් versions ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ ඕන version එකක් use කරන්න පුළුවන්. හැබැයි latest version එක 7x. ඉතින් මම ඔයාලට ලේසියට demonstrate කරන්න ලේසියටම මේ 4.2 කියන version එක use කරලා කියලා දෙන්නම්. ඉතින් step by step ඔයාලට guide කරනවා මේ documentation එක කොහොමද install කරගන්නේ කියලා. ඔයාලට ඔක්කොටම කලින් Composer එකක් install කරගන්න වෙනවා. Composer එකෙන් තමයි ඔයාලට ඕන dependencies ඔක්කොම add කරලා run කරලා දෙන project එකට. ඉතින් අපි Composer එක download කරගෙන install කරගන්න ඕනේ. ඒ වගේම අපි SAMP වගේ software එකක් use කරන්න ඕනේ. මොකද අපිට ඕන අපේ web page එක browser එකට serve කරලා දෙන්න SAMP වගේ software එකක් use කරන්න. මොකද SAMP එකේ Apache කියන web server එක තමයි use කරන්නේ. ඉතින් අපිට ගොඩක් ඒක තමයි ප්‍රයෝජනවත් වෙන්නේ අපේ web එක serve කරගන්න. වගේම SAMP එකේ තියෙනවා PHP package එක. ඉතින් අපිට වෙනම install කරගන්න ඕනේ PHP. වගේම MySQL database එක තියෙනවා. ඉතින් අපිට වෙනම MySQL use කරන්න ඕනෙත් නැහැ. අපිට එතකොට PHP admin server එක තියෙන අපේ database transactions වලට help කරගන්න. ඉතින් අපිට වෙනම සියලු දේ තියෙනවා මේ SAMP එකේ. අපි SAMP එක download කරගෙන ඒක exe එක run කරගත්තා නම් අපේ වැඩේ complete. ඉතින් අපි Composer එක install කරන්න කොහොමද කියලා බලමු. ඔයන්න මේ install Composer කියන එකේ Composer කියලා මේ ඔයාලට පේනවා underline කරපු word එක. ඉතින් ඔයා click කරන්න. එතකොට ඔයාලා ඒක Composer එකේ getcomposer.org කියන site එකට redirect වුණාම ඔයාලට latest version එක පෙන්නනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඒක download කරන්න ගිහිල්ලා ඔයාලට පෙන්නනවා ඇති composer.setup.exe කියලා. ඉතින් මේක download කරන්න මෙහෙම download කරගෙන normal software එකක් වගේ install කරගන්න directions තියෙනවා. ඉතින් install කරගන්න administrative rights දෙන්න. ඊට පස්සේ yes කරපුවාම ඔයාලට normal software එකක් වගේ install වෙයි. ඉතින් ඔයාලට මේ පිළිබඳ වැඩි දුරතුරු දැනගන්න ඕන නම් මේ document එක full read එකක් දෙන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලට සියලු විස්තර මේ version ඉතිහාසය සියලු දේ දැනගන්න. හරි. දැන් අපි ඒක run කරපුවාම අපේ machine එකට ඒක install වෙනවා. ඉතින් අපිට ඒක හරියටම install වෙලා තියෙනවද කියලා බලන්න ඕන නම් අපි command prompt එකට ගිහිල්ලා බලන්න ඕනේ. ඉතින් command prompt එකට යන්න ඔයාලා search bar එකේ cmd කියලා ආපුවාම ඔයාලගේ command prompt එක එනවා. ඉතින් එහෙම command prompt එක අරගෙන ඔයාලට කරන්න තියෙන්නේ compose කියලා ගහලා space එකක් තියලා -3 කියලා ගහන්න ඕනේ. ගහපුවාම මෙහෙම එනවනම් Composer version එකයි date එකයි time එකයි ඇවිල්ලා ඔයාලට මේ වගේ display වෙනවා නම් ඔයාලට Composer install වෙලා තියෙන්නේ. එතකොට ඔයා ඒක හරියට කරලා දෙනවා. ඉතින් මේ Composer එකෙන් මම කලිමුත් කියලා දෙනවා මේකෙන් ගොඩක්ම කරන්නේ dependencies management එක තමයි කරන්නේ. ඉතින් ඔයාලා වගේ program එකට නැත්නම් application එකට අලුතින් libraries එතකොට dependencies use කරලා තියෙනවනේ add කරලා තියෙනවා නම් ඔයාලට මෙතන පෙන්නනවා. ඉතින් ඒකට තමයි මේ Composer එක දාලා තියෙන්නේ. ඉතින් Composer එකෙන් තමයි අපි ඉස්සරහට ගොඩක් වැඩ ගන්නෙ. අපි ඉතින් බලමු ඉස්සරහට කොහොමද කරන්නේ කියලා. right SAMP and it is download
කරන්න ගිහිල්ලා Apache Friends Talk එකේ ඔයාලට තියෙනවා latest version එක SAMP Windows වලට. ඉතින් ඔයාලා machine එක අනුව ඔයාගේ operating system එක අනුව Linux ද Windows ද අනුව තෝරගෙන ඔයාලා latest version එක 64 bit එක download කරගන්න. ඉතින් ඔයාලට ඒක එතකොට PHP latest මේක ඔයාලට integrate කරලා තියෙන්නේ ආයෙ වෙනම download කරන්න ඕනේ. MySQL තියෙනවා. එතකොට ඔයාලට මේ දෙක install කරගෙන composer SAMP install කරගෙන ඔයාලට ඔයාගේ first project එක create කරන්න පුළුවන්. ඒක තමයි SAMP control panel එක. ඉතින් ඔයාලට මෙතන පෙන්නනවා Apache server එක, MySQL DB එක, එතකොට ඒ වගේ Tomcat server එක. ඉතින් ගොඩක් ඒවා පෙන්නනවා. දැන් ඔයාලට ඉතින් ඔයාගේ මේකේ PHP install වෙලා තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන් ඕනනම් මේ පිළිබඳ තව විස්තර මෙතන config එකට ගිහිල්ලා ඔයාලට තව විස්තර හොයාගන්න පුළුවන්. ඔයාගේ මොනවද කීවෙනි version එකද install වෙලා තියෙන්නේ, MySQL, PHP. ඉතින් ඔයාලට ඕන upgrade කරගන්න පුළුවන්. මේක තමයි control panel එක SAMP එකේ. ඉතින් දැන් අපි දන්නවා කොහොමද SAMP install කරගෙන ඒකේ වැඩ කරන්න කියලා. ඔයාලට ඉස්සරහට මම කියලා දෙන්නම්. ඔයාලට ඔයාගේ page එක run කරගන්න ඕන නම් ඔයාලට තියෙන හැම start කරන්න තියෙන ඔයාගේ web server එකයි MySQL server එකයි start කරන්න තියෙන්නේ. එතකොට මේ වගේ display වෙයි PIDs වැඩ වුණා කියලා. ඉතින් මම start කරලා කරන එක දැනට මතක තියාගන්න. මම ඉස්සරහට ඔයාලට කියන්නම් කොහොමද අපි Laravel project එක හදලා command prompt එකෙන් run කරගන්නේ කියන එක.